guys ඔන්න මේ වීකෙන්ඩ් එකේ අපි දෙන්න මේ එළියට බැස්සේ නිව්සීලන්ඩ් වල ලස්සන ප්ලේස් එකක් බලන්න යන්න. හැබැයි මේ ගමන යන්නේ අපි දෙන්න විතරක් නෙමෙයි මගේ ස්කූල් එකේ යාළුවෝ කට්ටියකුයි එයාලගේ ෆැමිලිස් වල කට්ටියයි මේ ගමනට එකතු වෙනවා. අපි කට්ටියම මේ වීකෙන්ඩ් එකේ ලයිට් හවුස් එකක් බලන්න යන්න හිටියේ. හැබැයි මේ වීකෙන්ඩ් එක වහින නිසා අපි ඒ ගමන ඊළඟ සතියට පෝස්ට්පෝන් කරගත්තා. ඒ වුණාට හයේෂ්ට සාමාන්‍යයෙන් දවස් දෙකක් ගෙදර එක දිගට ඉන්නකොට කොහේ හරි යන්න ඕන වෙනවා. ඊට පස්සේ ළඟ තියෙන තැනක් බැලුවම තමයි අපිට මේ තැන හම්බුනේ. මේක රිසර්ව් එකක්. ඊට පස්සේ යාළුවන්ටත් ඉක්මනට කතා කරලා පැයකින් විතර අපි ආයෙ එතනින් හැමෝම හම්බෙමු කියලා අපි ගමන යන්න පටන් ගත්තා. ලයිට් හවුස් එක බලන්න දෝ පෝස්ට්පෝන් කළේ වැස්ස නිසා වුණාට මේ ගමන යද්දි අර වගේම වැස්ස. ඉතින් වැස්සේ තමයි අපි ගමන පටන් ගත්තේ. මේ රිසර්ව් එක තියෙන්නේ නෝර්ත් ෂෝ වල. ලොකේෂන් එක තමයි කවුරි ග්ලෙන් රිසර්ව් නෝර්ත් කෝන්. මේකට එන්ට්‍රන්ස් 3-4ක්ම තියෙනවා. එතකොට මැප් එකේ අපි කවුරි ග්ලෙන් රිසර්ව් කියලා සර්ච් කරද්දී අපිට එන්ට්‍රන්ස් 3-4කම වගේ ලොකේෂන් එක එනවා. එතකොට ඒ ඕන තැනකින් මේ රිසර්ව් එකට අපිට එන්ටර් වෙන්න පුළුවන්. නෝර්ත් ෂෝ තියෙන්නේ ඔක්ලන්ඩ් වල නෝර්ත් පැත්තේ. මෙහි ඉන්න කට්ටිය නම් ඒක දන්නවා. එතකොට අපි නෝර්ත් පැත්තට යනවා නම් සිටි එකේ ඉඳලා අනිවාර්යෙන්ම හාපර් බ්‍රිජ් එකෙන් තමයි යන්න ඕන. ඔයාලට මේ ඉස්සරහින් පේන්නේ හාපර් බ්‍රිජ් එක. එතකොට මේ බ්‍රිජ් එක තමයි අපිට නෝර්ත් පැත්තට යන්නයි, මේ පැත්ත කටියට සිටි එකට එන්නයි තියෙන ලේසියෙන් එන්න පුළුවන් එකම ඔප්ෂන් එක. රෑට මේ බ්‍රිජ් එකේ ලයිට් දානවා. සිටි එකේ ඉඳන් බලද්දි මේ බ්‍රිජ් එක මාරම ලස්සනට පේනවා. මේ පේන වීව් එකට වඩා මාරම ලස්සනට සිටි එකේ ඉඳන් බලද්දි අපිට මේක පේනවා. සිටි එකේ ඉඳන් මෙතනට යන්න කිලෝමීටර් 7ක වගේ දුරක් තමයි තියෙන්නේ. කොහොම හරි අපි ඔන්න දැන් එක එන්ට්‍රන්ස් එකකට ආවා. අනිත් එන්ට්‍රන්ස් වල අපිට පාකින් හොයාගන්න බැරි වුණා. ඒ හරිය කන්ස්ට්‍රක්ෂන්ස් යනවා. මේ එන්ට්‍රන්ස් එකේ තමයි අපිට පාකින් හොයාගන්න පුළුවන් වුණේ. මේක රිසර්ව් එකක් නිසා මේක ඇතුළට යද්දි අපි අනිවාර්යයෙන්ම අපේ ෂූස් ක්ලීන් කරන් යන්න ඕනේ. ඒකට රීසන් එකක් කියන්නම්. එතකොට අපි ෆොරස්ට් එකට යන්න ඕනේ කොහොමද? ඒක ඇතුළේ ඉන්න ඕනේ කොහොමද? ඒ හැම ඩීටේල් එකක්ම උතන ඩිස්ප්ලේ කරලා තියෙනවා. ඒ ටික අපි බල ඉන්නකොට අපේ අනිත් යාළුවත් ආවා. ඊට පස්සේ එතන තිබ්බ ස්පේස් එකක එයාලගේ වෙහිකල් එකත් පාක් කරලා අපි හැමම ඇතුළට යන්න පටන් ගත්තා. ඊට කලින් මෙතන මැප් එකක් තිබ්බා. ඒතකොට මේ මැප් එකේ මේ රිසර්ව් එකට එන්න තියෙන එන්ට්‍රන්ස් ටික ගැන විස්තර, අපි යන්න ඕන පාත්වේස් ඒ ඔක්කොම ඉන්ක්ලූඩ් වෙලා තිබ්බා. මේ රිසර්ව් එකේ වැදගත්ම දේ තමයි මේ රිසර්ව් එකේ ගොඩාක් තියෙන්නේ පරණ කවුරි ගස්. එතකොට ඔයාලා දන්නවා නිව්සීලන්ඩ් වල ස්වදේශීය ජන කොට්ටාසය වෙන්නේ මවුරි. එතකොට එයාලගේ සංස්කෘතියේ වැදගත්ම ගස් වලින් එකක් තමයි මේ කවුරි ගස් කියලා කියන්නේ. මේ රිසර්ව් එක ඇතුලේ අවුරුදු 200ත් 400ත් අතර පරණ කවුරි ගස් තියෙනවා කියලා කියනවා. ඒ වගේම තව එයාලගේ ස්වදේශීය වනාන්තර අවශේෂ එකතු කරලා තමයි මේ රක්ෂිතය නිර්මාණය කරලා තියෙන්නේ. මේ රක්ෂිතය නිර්මාණය කරලා තියෙන්නේ 1901 අවුරුද්දේ. මේ රිසර්ව් එකේ ඇතුළට යද්දී එතනින් එළියට යද්දී අපේ ෂූස් ක්ලීන් කරගන්න ওই වගේ සෙටප් එකක් තියෙනවා. එතකොට මේකට හේතුව තමයි මේ කවුරි ගස් මැරෙන්න හේතු වෙන රෝගකාරකයක් එයාලා හඳුනගෙන තියෙනවා. එතකොට ඒක ගොඩාක් වෙලාවට එන්නේ මිනිස්සු ඇතුළට එද්දී එයාලගේ සපත්තු එහෙම නැත්නම් එයාලගේ කකුල් වලට ඇලෙන දෙයක් එක්ක කියලා තමයි එයාලා කියන්නේ. ඒ හින්දා තමයි මෙහෙම අපිට ෂූස් ක්ලීන් කරගන්න ඔප්ෂන් එකක් තියෙන්නේ. මේ රිසර්ව් එකේ පරණ කවුරි ගස් වගේම ස්වදේශීය වනාන්තර අවශේෂත් තියෙනවා කියලා තමයි කියන්නේ. එතකොට මේක මේ නෝර්ත් ෂෝ කියන සිටි එකත් එක්කම තමයි තියෙන්නේ. ඔයාලා දන්නවා නෝර්ත් ෂෝ කියන්නේ ටිකක් බිසි සිටි එකක්. එතකොට ඒ වගේ එකක් ගාව ඊට වඩා හාත්පසකින්ම වෙනස් මේ වගේ රිසර්ව් එකක් තියෙනවා කියලා ඇත්තටම හිතා ගන්නත් හරි අමාරුයි. කවුරි ගස් වලට අමතරව නිව්සීලන්ඩ් වලට විතරක් ආවේනික වෙන ටනේ කහ කියන ගස් වර්ගයක් මේ රිසර්ව් එකේ තියෙනවා. ඊට අමතරව තව ජලපෝෂක ප්‍රදේශ තෙත්බිම් වගේ අපි අර පොඩි කාලේ ඉගෙන ගත්තු දේශගුණික වෙනස්කම් ගොඩක් අපිට මේ එක තැනකින් බලා ගන්න පුළුවන්. කලින් කිව්වා වගේම මේ රිසර්ව් එකට එන්ට්‍රන්ස් 3ක් තියෙනවා. කවුරි ග්ලෙන් රෝඩ් එක, ටුයි ග්ලෙන් රෝඩ්, රේමන්ඩ් ටෙරස් තමයි මේ එන්ට්‍රන්ස් 3. එතකොට මේ එන්ට්‍රන්ස් 3ම එකකට එකක් සම්බන්ධයි. මේ දැන් අපි මේ යන පාරත් එක එන්ට්‍රන්ස් එකකින් තමයි ඉවර වෙන්නේ. එතකොට මේ පැත්තෙන් යන කට්ටියටත් මේ පැත්තටම එන්න පුළුවන්. එතකොට දැන් ඔයාලා ඔතනක් දැක්කා පාරවල් දෙකක් තියෙනවා. ඒ වගේ මේ ෆොරස්ට් එක සම්පූර්ණ ෆොරස්ට් එකම කවර් වෙන විදිහට එන්ට්‍රන්ස් 3ක් මේකේ තියෙනවා. එතකොට මේ වෝකින් පාත් එක ට්‍රී ටොප් වෝක් වේ එකක් විදිහට තමයි හදලා තියෙන්නේ. ඒකට හේතුව තමයි එතකොට අපිට ගොඩක් වෙලාවට ගස් පෑගෙන්නේ නැහැ. කියන්නේ පොඩි පැල පෑගෙන්නේ නැහැ. ගස් වලට මිනිසුන්ගෙන් වෙන හානිය අවම වෙනවා. එතකොට ඒක හින්දා තමයි මේක ට්‍රී ටොප් එකක් විදිහට හදලා තියෙන්නේ. අපි දැන් යන්නේ පාලමුඩට. එතකොට මේ පාලම මීටර් 60ක් දිගයි. මේ පාලමුඩට ගියාට පස්සේ අපිට සම්පූර්ණ රිසර්ව් එකේම හොඳ වීව් එකක් ගන්න පුළුවන්. මේ දවස්වල මේ රිසර්ව් එකේ කන්ස්ට්‍රක්ෂන් එකක් යනවා. ඒකෙදි වෙන්නේ ඇවිදින්න බැරි කට්ටියට ගොඩාක් චූටි ළමයි ඉන්න කට්ටියට එන්න පුළුවන් වෙන විදිහට
ලේසි වෙන විදිහට කවුරි ග්ලෙන් රෝඩ් එකයි ටුයි ග්ලෙන් රෝඩ් එකයි ලින්ක් කරලා එයාලා පාරක් හදනවා. එතකොට ඒකත් එක්ක ඔය ගොඩක් වෙලාවට ලංකාවේ කට්ටියගේ අම්මලා එහෙම අම්මලා තාත්තලාවම ඇවිදින්න කරන්න අමාරු කට්ටිය ඉන්නවනම් එයාලාව මෙතන බලන්න ඒක හැදුවට පස්සේ එක්කන් එන්න පුළුවන්. මේ රිසර්ව් එකේ තියෙන මේන්ම පොයින්ට් එක තමයි මේ බ්‍රිජ් එක. එතකොට මෙතනට ගියාට පස්සේ අපිට වටේම ලස්සනට බලා ගන්න පුළුවන්. පල්ලෙහා බැලුවමත් මම කලින් කිව්වා මේක ට්‍රී ටොප් වෝක්වේ එකක්. ඒතර ඒකත් එක්ක පල්ලෙහා අපිට සෑහෙන ගස් බලා ගන්න පුළුවන්. එතකොට පොඩි දියපාරක් යනවා. හැබැයි ඒ දේවල් වලට මිනිසුන්ගෙන් වෙන හානිය නවත්තන්න ඕන හින්දා අපිට ඒ තැන් වලට යන්න පාරවල් නැහැ. මේ රිසර්ව් එකේ ගොඩක්ම තියෙන කවුරි ගස් කියලා කිව්වට ඒ කවුරි ගස් මොනවද කියලා කොහෙවත් තැනක ඩිස්ප්ලේ වෙලා තිබෙන්නේ නැහැ. බ්‍රිජ් එකේ විතරක් එක තැනක කැටයන් වගේ කපලා තිබ්බා. හැබැයි ඒක දිහා බලලා අපිට කවුරි ගහ මොකද්ද කියලා හොයාගන්න හම්බුන්නේ නැහැ. හැබැයි මේ කවුරි ගහ මෞරි කට්ටියගේ කැටයන් කපන්න වගේ ගොඩාක් වෙලාවට භාවිතා කරන ගහක් කියලා තමයි අපිට හොයාගන්න පුළුවන් උනේ. මේ බ්‍රිජ් එක ෆොටෝස් ගන්නත් මාරම හොඳ ප්ලේස් එකක්. අපි යන වෙලාවේ ගොඩාක් එතන බිසි වුණෙත් නැහැ. මම හිතන්නේ වැස්සත් එක්ක වෙන්නේ නැති ගොඩාක් කට්ටිය එදා ෆොරස්ට් එකට ඇවිල්ලා තිබ්බේ නැහැ. ස්කූල් එකේ කට්ටියත් එක්ක ගමනක් යනවා කියලා කියන්නේ ඇත්තටම ඇවිදිනවටත් වඩා ඒ තැන බලනවටත් වඩා ගොඩක්ම තියෙන්නේ කට්ටිය එකතු වෙලා ෆොටෝස් ගන්න ඒවා වීඩියෝ කරන ඒවා තමයි. මොකද එතන ෆැමිලිස් 5ක් ඉන්නවා. එතකොට අපේ සෙට් එකේ ඉන්නවා. එතකොට අපි වෙන වෙනම මොනවා හරි හේතු කිය ෆොටෝස් ගන්න එකම තමයි කරන්නේ. ඒ ඔක්කොම ඉන්නම කවිදිය. ඒ ගණයි. අර ළඟට කියලා මූණ දාටම කියලා එකක් ගන්න ප්‍රශ්න. අර කැමරා ඉතින් ඔයාලා දැක්කනේ ඔය තියෙන්නේ එක වෙලාවක් විතරයි. ඔය වගේ අපිට හම්බෙන හැම තැනදීම අපි 5 දෙනා හදන්නේ ෆොටෝස් ගන්න. ඉතින් ඒකෙන් ගොඩාක් වෙලාවට කටු කන්නේ අපේ හස්බන්ඩ්ලයි අපේ ඉන්න පොඩි බට්ටු ටිකයි. ඊට පස්සේ අපි වොකින් පාත් එක දිගේ කෙලින්ම ඉස්සරහට ඇවිදගෙන ආවා. ඇවිදගෙන ඉද්දි අපිට ඔය වගේ ගොඩාක් තැන්වල හම්බෙනවා එක එක පැතිවලට යන පාරවල්. එතන යන තැනම ඩිස්ප්ලේ කරලා තියෙනවා. අපි එතනින් ගියාම කොහාටද යන්නේ? ඒ කියන හැමදේම ඩිස්ප්ලේ කරලා තියෙනවා. එතකොට කලින් කිව්වා වගේ මේ යන හැම පාරක්ම ලින්ක් වෙනවා තව එන්ට්‍රන්ස් එකකට. එන්ට්‍රන්ස් එක එක්සිට් එකයි දෙකම එක තැන තියෙන්නේ. එතකොට ඒ වගේ තැන් තුනක තියෙනවා. අපි කොහෙන් පටන් ගත්තත් මේ තැන් තුනෙන් එකකින් තමයි අපිට ආපහු එළියට යන්න වෙන්නේ. නිව්සීලන්ත වල තියෙන තවත් විශේෂ ලක්ෂණයක් තමයි මෙහි ගොඩාක් විස සත්තු වගේම සර්පයෝ එහෙම නැහැ. මොකද මෙහි කාලයකට කලින් ගිනි කඳු හැම තිබ්බ තැනක්. එතකොට ඒ දේවල් එක්ක පසේ තියෙන දේවල් එක්ක ගොඩාක් වෙලාවට සර්පයන්ට විස සත්තුන්ට වගේ කට්ටියට මේ දේශගුණයත් එක්ක ජීවත් වෙන්න බෑ. ඒ හින්දා මේ වගේ කැලෑවල් වල බය නැතුව අපිට ඇවිදින්න පුළුවන්. දැන් අපි මෙහෙම යද්දි අපේ ඉන්නවා පොඩි බබාලා දෙන්නෙක්. ඒ දෙන්නම මෙහෙම හොයන්නම නැහැ. අපිට වඩා සෑහෙන මීටර් ගානක් ගහන් තමයි ඒගොල්ලෝ යන්නේ. මොකද එයාලා අපි වගේ ෆොටෝස් ගන්න ඉන්නේ නැහැ. ඊට පස්සේ හිමින් කතා කරගෙන නැහැ. එදෙනා දුවනවා. එතකොට අපිට ඒත් බය නැහැ. මොකද අර සර්පයන්ගෙන් ප්‍රශ්නයක් වෙයි, සතුන්ගෙන් ප්‍රශ්නයක් වෙයි කියන වගේ දේවල් මෙහෙ නැහැ. අනිත් දේ තමයි රිසර්ව් එක ඇතුලේ බලන්න යන කිසිම කෙනෙකුට ඩිස්ටර්බ් වෙන විදිහට අනිත් කට්ටිය හැසිරෙන්නේ නැහැ. අද නම් ගොඩක් කට්ටිය අඩුයි. ඒ වුණාට කට්ටිය ඉන්න දවසක් වුණත් රිසර්ව් එකේ විතරක් නෙමෙයි මෙහි සාමාන්‍යයෙන් ගොඩක් තැන්වල අපි බලන්න යන තැන්වල කොච්චර කට්ටිය හිටියත් එයාලා එහෙම අනිත් අයට ඩිස්ටර්බ් කරන්නේ නැහැ. තමන්ගේ පාඩුවේ තමන් වැඩේ කරගෙන යනවා. ඉතින් මේ රිසර්ව් එක ගොඩක් ඔය තමන්ගේ හෙල්ත් එක ගැන හිතලා හවසට ඇවිදින්න යන කට්ටියට වගේ ගොඩක් හොඳ ප්ලේස් එකක්. මොකද අර ජොගින් පාත් එකක ජිම් එකක වගේ ෆීලිං එකක් නෙමෙයි තියෙන්නේ. අර ස්වභාවික පරිසරය ඇවිදිනවා වගේ ෆීලිං එකක් තියෙන හින්දා ඒක ඇත්තටම ඒ වගේ අයටත් මේ ප්ලේස් එක ගොඩක් හොඳයි. කොහොම ඉස්සරහට යද්දි තමයි අපිට මේ view point එක හම්බුනේ. ඒ view point එකත් හරිම ලස්සන තැනක්. ඒ view point එකත් එක්කම තියෙන ගස්වල උඩ කුරුල්ලෝ ඉන්නවා. එතකොට ඒ හින්දා වෙන්නේ නැති මෙතන view point එක හදන්න නැත්තේ. මොකක්ද කියලා? මම හිතන්නේ එතන හිටිය අර මැකෝ ගිරව් වර්ගයක්. හැබැයි ඒ කියන්නේ අපිට පෙවුනා යාළගේ රතු පාට, නිල් පාට, කොළ පාට. හැබැයි අපි වීඩියෝස් වල කැප්චර් කරද්දී අපිට ඒ කලර්ස් ටික කැප්චර් කරගන්න හම්බුන්නේ නැහැ. කුරුල්ලෝ ටිකත් එතන ටික වෙලාවකට අඬු කර ඉඳලා යන්න ගියා. ඊට පස්සේ ඉතින් අපි අපේ සුපුරුදු රාජකාරිය පටන් ගත්තා. ෆොටෝස් ගන්න එක. මෙතන ප්‍රශ්නේ උනේ අපි හැමෝටම අපි කට්ටියට ෆොටෝස් ගන්න ඕනේ එක එක විදිහට. එක්කෙනෙකුට දුරට ෆොටෝ එකක් ඕනේ, අනිත් කෙනාට මූණ ටික පේන ළඟට ෆොටෝ එකක් ඕනේ. ඒ වගේ. ඉතින් අපේ හස්බන්ඩ්ලා ටික අපිට ඕන විදිහට අපිට ෆොටෝස් අරගෙන දුන්නා.
මේ ඉන්න යාළුවෝ 4 දෙනා මගේ කොලේජ් එකේ යාළුවෝ 4 දෙනෙක් කියලා මම කලින්ම කිව්වා. එතකොට මේ ඉන්නේ නිව්සීලන්ත වලට ආවට පස්සේ මට ළඟින්ම ආශ්‍රය කරන්න හම්බෙච්ච මගේ දෙවෙනි යාළුවෝ සෙට් එක. එතකොට මේ ඉන්නේ අපේ ෆැමිලිස් ටික. මේ යාළුවෝ 4 දෙනාගේ තියෙන විශේෂත්වය තමයි මේ 4 දෙනාම මම ලංකාවේදී දන්න කට්ටිය නෙමෙයි. මෙහෙට ආවට පස්සේ තමයි හම්බුනේ. එතකොට අපි 5 දෙනා තමයි කොලේජ් එකෙන් හම්බුන දා ඉඳලම CVs බෙදන්න යන, workshops වලට යන, grocery shopping වලට යන, apartments බලන්න යන. මේ හැම දෙයකම අපි 5 දෙනාම එකට හිටියා ෆැමිලිස් ටිකත් එක්කම. එතනත් ෆොටෝ ඇන් වීඩියෝ සෙෂන් එක ඉවර කළා. අපි ඊට පස්සේ අපිට යන්න තිබ්බ පාරේ ඉස්සරහටම ගියා. ඒ පාර කොහටද යන්නේ කියලා බලන්න. ඒ කියන්නේ අපි මේක පටන් ගන්නකොටම කොහේරි එකපාරක් සම්පූර්ණයෙන්ම ඉවර කරනවා කියලා තමයි කතා කරගත්තේ. ඉස්සරහටම ගියාට පස්සේ ඒ පාර ඉවරුනේ අර වගේම එන්ට්‍රන්ස් ඇන් එක්සිට් එකකින්. එතකොට එතනත් අර මම මුලින්ම තැන පෙන්නුවා වගේම අපිට ෂූස් ක්ලීන් කරගන්න තැනක් තියෙනවා. ඔය විදිහට අපි රිසර්ව් එකේ එක එන්ට්‍රන්ස් එකකින් පටන් අරගෙන එක්සිට් එකක් වෙනකන් ආවා. ඊට පස්සේ එතනින් හැරිලා අපි ආයි අපේ වාහන පාක් කරපු තැනට එන්න තමයි මේ එන්නේ. ආපහු එද්දී අපි චුට්ටක් බැලුවා පල්හැම් පේන දියපාර ගාවට යන්න අපිට බහින්න කොහේ හරි තැනක් තියෙනවද කියලා. මොකද අපි උඩ ඉඳන් බලාදී දැක්කා අඩිපාරක් වගේ පොඩි එකක් තියෙනවා. හැබැයි ඒක එහෙම මිනිස්සුන්ට යන්න පුළුවන් වෙන විදියට නෙමෙයි හදලා තියෙන්නේ. ඒ නිසා අපිට ඇත්තටම පල්හැට යන්න chance එකක් හම්බුනේ නැහැ. බ්‍රිජ් එකේ එක තැනක අපිට මේ රිසර්ව් එක ඇතුලේ දකින්න පුළුවන් සත්තු, ඊට පස්සේ ගස් වල එහෙම ওই විදිහට කැටයම් කපලා තිබ්බා. එතකොට ඔය රුරු, ඊට පස්සේ කවුරි ග්ලෙන්, ඊට පස්සේ ටුයි ඒ නම් වලින් දාලා තියෙන්නේ මෞරි භාෂාවෙන් මෙයාලට කියන නම් ටික තමයි. හැන්දවන් ගෙවුනාවේ නුඹගේ ඇස්මානේ රහසේම මිමිනේ සෙනෙහේ. රිසර්ව් එකෙන් එළියට එන්න අපිට පැය 2ක වගේ කාලයක් ගියා. ඊට පස්සේ අපි හැමම තව ළඟ තිබ්බ කලපුවක් වගේ තැනකට ගියා. මොකද පොඩි කට්ටියට බීච් එකකට යන්න ඕනේ කියලා රිසර්ව් එක ඇතුලේ ඉද්දිම කිව්වා. මේ ප්ලේස් එකේ නම තමයි ලිටල් ෂෝල් බේ රිසර්ව්. එතනත් හරිම ලස්සනයි. එතනට සිටි එකේ ටවර් එකයි හාබර් බ්‍රිජ් එකයි දෙකම පේනවා. මෙතනට යද්දි හොඳට අවුල් පායලා තිබ්බට අපි ගිහලා ටික වෙලාවකින් එතන වැස්සා. ඒ හින්දා අපිට ඇත්තටම අපි ප්ලෑන් කරන් ගියේ චුටක් සින්දුවක් කියලා පොඩක් වෙලා එතන ඉඳලා ඉමු කියලා. ඒනොට අපිට ඒ ටික කරගන්න හම්බුන්නේ නැහැ. අපි ඊට පස්සේ උතන ටිකක් වෙලා කතා කර කර ඉඳලා අපි ගෙනාපු දේවලුත් කාලා එහෙම්ම මායේ ගෙදර එන්න පිටත් වුණා. සඩන් අවුටින්ග්ස් එහෙම ප්ලෑන් කරන කට්ටියට මේ ප්ලේස් එක හොඳයි. ඒ view එකත් ලස්සනයි. එතන බාබකියු ස්පොට්ස් දෙකක් එහෙමත් තියෙනවා. හැබැයි මේ දවස්වල පොඩක් හවසට සීතලයි. හැබැයි ඉස්සරහට අවුලක් වෙන එකක් නෑ. දැන් කොහොමත් සමයක ලඟ වෙගෙන එන නිසා. පොඩි අයත් එක්කන් ඔයාලට මෙතෙන්ට එන්න පුළුවන්. මොකද එයාලට සෙල්ලම් කරන්න ප්ලේ ඒරියා එකක් තියෙනවා එහා පැත්තට වෙන්න. ඊට පස්සේ ඔතන බෙන්චස් ගොඩක් දාලා තියෙනවා. ඒ හින්දා ඇවිල්ලා ටික වෙලාවක් ඉන්න පුළුවන්. ඔයාලට ඇතින් පේන්නේ හාබර් බ්‍රිජ් එක. එතකොට ওই බ්‍රිජ් එකෙන් තමයි අපි සිටි එකේ ඉඳන් නෝත් පැත්තට ආවේ. මෙතන කලපුවක් වගේ තැනක් නිසා ලොකුවට රැල්ල පා ගන්න පුළුවන් කමක් නැහැ. හැබැයි ඇවිල්ලා චුට්ටක් වටේ පිටේ බල ටයිම් එක ගත ගන්න පුළුවන් තැනක්. ඔතනට හරිම ලස්සනට ඈතින් ස්කයි ටවර් එකක් පේනවා. වැස්ස පායනවත් එක්කම ආයෙ යවුවත් පායපු නිසා ටික වෙලාවක් යද්දී අපිට ලස්සන දේදුන්නක් බලන්නත් පුළුවන් වුණා. ඉතින් ඔතන අපේ පොඩි කට්ටියක් ටිකක් වෙලා සෙල්ලම් කරලා අපි ගෙනාපු කෑම බීම හැමත් කාලා ලබන සතියේ ආයෙ ලයිට් හවුස් එකට යමු කියලා කතා වෙලා ගෙදර එන්න පිටත් වුණා. එහෙනම් ගිහිල්ලා එන්නම්.